Welcome to APL channel. UK VAT, European VAT requirement. Region eke tiyena issue ekak sambandhen apita godakata hiti ayilla thiyena me email ekak. Ithin man email ekak pennanna yanne naha email ekak kohom dakala thiyeni UK account sina kattiya. Ithin ita amatharawa locations Germany tiyena etakota me UK territory eke thiyena kattiyatath me email ekak ayilla thiyena. එතකොට මේකට කාලයක් දීලා තිනවා ඉක්මනට මේකට කියන්න බිස්නස් මේකට අප්ග්‍රේඩ් කරන්න එහෙමයි කියලා. ඉතින් ඇත්තටම ඔයාගේ item location එක ඉහි තිනව නම් එහෙම දාලා තිනව නම් තමයි මේක ඉන්නේ. නැත්තම් UK account එකක් තිබ්බ කියලා නිකම් වෙන්නේ නැහැ. ඉතින් location එහෙ දාලා තිනව නම් තමයි මේකට මුහුණ දී යුතු වෙන්නේ. ඉතින් මේකට මුහුණ දී මේ මුහුණ දීපුම experience එකක් තියෙනවා මගෙම මේ IPL එකේ හිටපු මේ කිවික් IPL කෙනෙක් කතා කරලා ගත්ත එකක්. ඉතින් මම ඒ එක්ස්පීරියන්ස් එක තමයි බෙදාගන්නේ. ඉතින් ඒක තමයි සොලියුෂන් එකක් විදියට මට පේන්න තියෙන්නේ අපිට කර හැකි. ඉතින් මේකට කතා කළ යුතු එකක්. රයිට්. එතකොට countries region has their own condition. countries වල regions වල තියෙන මේගොල්ලන්ගේ condition. දැන් ebay.com එක ඇතුලේ මේ මුකුත් නැහැ. ඒක ඇතුලේ තියෙන එක තමයි විතරයි තියෙන location එක කොහෙද මම. හැබැයි location එකත් ebay එකේ මේ USA දැම්මොත් 20,000 above USD එනවා නම් ඔයාලට tax එකක් ගෙවන්න වෙනවා monthly එක මමත් ගෙවනවා මේ annually sorry annually ගෙවන්න වෙනවා ඉතින් ඒක ඒගොල්ලෝ condition හැබැයි UK වගේ territory එකක ඒගොල්ලෝ ඒක ඉල්ලනවා annually ඔයා either ඔයා 20,000 pound reach කරත් නැතත් ඒක ඒගොල්ලෝ ඉල්ලනවා registration එක right එතකොට ඔයාට දැනට මේක ඇවිල්ලා ඇති ඉතින් මේක ඇත්තටම මට පොකර් ෆේස් එක දාගෙන තමයි ඉන්න වෙන්නේ. කියන්නේ මුකුත් නොදන්න කාරණාට තමයි මේකට chat කරන්න ඕනේ. ඉතින් ඔයා ගිහලා UK website එකට ගිහිල්ලා ඒගොල්ලන්ට chat කරන්න මේක ඔයාගේ personal use එකට කරන එකක්. ඔයා මේ VAT registration මුකුත් දන්නේ නැහැ. ඔයා සාමාන්‍යයෙන් කරන එකක්. එතකොට ඒගොල්ලෝ කියන්නේ මේක activity එක බොහොම මේ වැඩියෙන් තියෙනවා මෙහෙමයි කියලා. එතකොට කියන්නේ ඔය location එක මේකේ තියෙන නිසා තමයි දැන් හැබැයි location එක හරියටම UK තියෙන්න ඕන. right it wa etakota metana ættatama kiyanno one egolanta oya meka nodana kara kiyana eka thamai kiyanno ona right meka mehema meka try karanno ona try nokara hitiyo aniwaryenma ithin meka suspension ekak thiyena kene danata ayilla egolu illai mokadda meka wenne kiyala ithin katha karalla kiyannawa mehema innama wa metana location ekak dala thibba nodenuwath hari mokak hari kiyanne alaru kana restriction ekak hari de suspend karanne nathuwa personal use ekata thamai use karaya kiyanna business purpose ekak nemi kiyala oyage activities enna mokada metana etakota activities wedi oyage karala thiyena oyage waraddak thiyena uk location da fake widiyata dala thiyena eka oyage waraddak etakota etanedi gattu sahagatha tattwayak wenna puluwam man katha karanne oyage ehttarama uk location ekak items thibbana nan enan katha karanna kiyak kohomada meka karaganna pulan kiyala etakota e golle oyata kiyai right meka me widiyata vela thiyenne menne me reason ekak nisa location ekak dala thiyenne eka thamai ape policy ekata yata denne ithin oyama meka business purpose ekata karala thiyenne nisa apita me documents idiripat karanna kiyala yake oya kiyanna right so sorry mehema mama mekak karala thibbe na mage bohoma personal use ekata thamai mama mewa karala thibbe right mata mokak denna pulan solution ekak meka mata idiripat karana document ekak naha kiyala etakota e golle solution ekak denawa solution එක දුන්න නැත්නම් ඔයාට දෙන්න තියෙන solution එක තමයි ඔයා කියන්න request කරන්න migrate කරන්න කියලා ඔයාගේ USA eBay එකට. ඒ කියන්නේ ඔයාගේ තියෙන account එක suspend මුකුත් නොකර USA eBay එකට request කරන්න right මේක මගේ එකට convert කරලා දෙන්න කියලා. ඒගොල්ලෝ convert කරලා දෙනවා. එතකොට ඔයා අර ඒක අර කතා කරන්න ඕන මෙන්න මේ situation එක නිසා තමයි මේක මුනේ කියන්නේ ඔයා නොදනුවත කරලා තියෙනවා එක්කෝ. ඔයා මේ follow කරලා තිබ්බ මොකක් හරි information එකක් නිසා මේක කරලා තිබ්බ. ඒගොල්ලන්ට හේතු ගැන්වෙන්න ඕන ඔයා මේක නොදැන කරා කියලා. අන්න ඒක තමයි මූලිකම දේ. හේතු ගැන්වුණොත් ඔයා මේක fake එකක් කරනවා කියලා. ඒක ගැන අපහසු වෙන ඊට අමතරව ඉතින් China තියෙන item drop shipping කරනකොට UK location දාගෙන කරලා තියෙනවා නම් ටිකක් අපහසුයි account එක ඒගොල්ලන්ට කියන්නත් explain කරන්න. මොකද eBay කියන්නේත් අපි කතා කරන වගේ සාමාන්‍ය කට්ටිය නෙමෙයි. ඒගොල්ලොත් ට්‍රේන්ඩ් හොඳ ක්වොලිෆයිඩ් වෙච්ච කට්ටිය ඉන්නේ. ඉතින් මේ ක්වොලිෆයිඩ් කියන්නේ මේ මේ issues ම handle කරලා. ඉතින් ඒගොල්ල කතා කරලා කියන්න එතකොට කරන්න පුළුවන් අර වාට possibility එකක් දෙයි ඒගොල්ලෝ right මේක එහෙනම් මේ විදිහට කරන්න කියන එක. ඉතින් මන් දකින්න විදිහට තියෙන්නේ වාගේ එහෙම දෙයකට කරන්න බැරි වුණොත් request කරන්න migrate කරන්න කියලා ඔය account එක USA canada.com account එකක් විදිහට. අයිඩ මම ඒ එක්ස්පීරියන්ස් එක කිව්වෙත් ඒ සහෝදරයා කරගත්ත නිසා මගෙනුත් ඇහුවා ඊට පස්සේ එයාත් මේව කරා ඊට පස්සේ කිව්වා මේ විදිහට කරගත්ත කියන එක. ඉතින් ඒක තමයි වටින්නේ ඒ සහෝදරයා බෙදාගත්ත එක කවතරි දවසක අපිට අවශ්‍ය අපිට උමනා වෙනවා. ඉතින් ඒකෙන් අපිට පුළුවන් වෙනවා මට ඊපැල් තහරහා ඒක උගලන්ට බෙදා ගන්න. ඉතින් ඊට අමතරව ගොඩක් කටි ඔයිට කලින් ඔක එන්න කලින් කතා කරාම කිව්වා ලොකේෂන් දාලා තින්නවා මේ මේ සිද්ධි වෙන්න පුළුවන් කියලා. ඉතින් ඒක එක පාටම අපි නොදන්න වෙලාවක පාටම මුලට ආවම ඉතින් ඒක බෙදා ගන්න හැකියි
ගැන මම සතුටු වෙනවා. right එතකොට ඔළුවේ තියාගන්න කතා කරන්න හරියට මේ කරන අන්තිම last step එක last resort එක විදියට migrate කරන්න කියන්නේ ඔයාගේ account එක USA වලට. එතකොට .uk වලින් USA වලට යනවා. .com එකේ ඉඳගෙන අපි දාලා තිබ්බනම් UK location දාලා තිබ්බනම් මම හිතන්නේ එහෙම ගැටලුවක් වෙලා ඔයාට ඇවිල්ලා ඇති කියලා UK account එක UK location දැම්මොත් තමයි මම හිතන්නේ ගොඩක් වෙලාවට ওই issue එක ඔයාට එන්නේ. right එහෙනම් බොහොම ස්තුතියි බැලුවට විශ්වාස කරලා මම හිතනවා දෙයක් ඉගෙන ගන්න ඇති කියලා මේකෙන් ෂෙයා කරගන්න ඇති කියලා ඇත්තටම තව කෙනෙක්ගේ experience එක මේ email තුලින් ෂෙයා කරගත්තා. safest easiest.com safest න easiest න වෙබ්සයිට් එක තමයි .com site එක. ඒකට ගිහිල්ලා කරා නම් ගොඩක් ගැටු සහගත දැන් අඩු වෙනවා. ඒකට UK එකක් නැතු නිසාත් UK account තියෙන එක ප්‍රශ්න නැහැ. මේ location වල තියෙන issue එක නිසා තමයි මේක ඇවිල්ලා තියෙන්නේ. මමදක ජර්මනි වල එක්කෙනටත් ඇවිල්ලා තියෙනවා. එතකොට UK territory එකේ තමයි මේ ගැටලු මතුවලා තිබ්බේ. ඉතින් ඒකේ තියෙන rules and regulations එක. ඉතින් try කරන්න කතා කරන්න කතා කරලා මේව කරන්න ගොඩක් දුරට ඒගොල්ලෝ ලබා දෙයි සහනය. හැබැයි අර කලින් කිව්වාගේ location UK දාලා ඩ්‍රොප් ෂිපින් කරලා තියෙනවා නම් චයිනා වලින් මෙහෙමයි කියලා ඒගොල්ලෝ අහයි අර ප්‍රශ්න ටිකම. ඉතින් ඊට කලින් අර මගේ account suspensions වල ඇති ප්‍රශ්න ටිකත් අන්න ඒකත් සූදානම් කරගෙන කතා කරන්න. රෙජිස්ට්‍රේෂන් දෙන්න පුළුවන් නම් හදලා හරි ඒක එතකොට ගැටුවක් වෙන්නේ නැහැ. යාට ඒක අප්ග්‍රේඩ් කරගන්න පුළුවන්. අපි ගොඩක් කටේ දෙන්න බෑ දී ගන්න අමාරුයි ඒක දෙන්න බෑ. ඉතින් ඒක නිසා තමයි අපි ගැටලු උසහගත තැනකට මුහුණ දෙන්නේ. ඉතින් ඒකට හරියාකාර මුහුණ දෙන්න තතම කරන්න බැරි දෙයක් නැහැ. උණු දෙයක් පුළුවන් උණු තැනකට සොලියුෂන් එකක් තියෙනවා. ඒ සොලියුෂන් එක හරිය විදිහට කරන එක තමයි වැදගත් වෙන්නේ. නිකන් ආපට ගියාට කතා කරන්න යන්නත් එපා. ඔය ප්‍රොෆෙෂනල් විදිහටම කතා කරන්න. ප්‍රොෆෙෂනල් විදිහටම උත්තර දෙන්න. ප්‍රොෆෙෂනල් විදිහටම ඒගොල්ලන්ගෙන් අදාළ කරන ইনফরমේෂන් එක ඔයාට ලැබේ. right පොඩක් අර account suspension කියන වීඩියෝස් වල තියෙනවා රිප්‍රෙස් කියන්නේ සස්පෙන්ඩ් වුණාට පස්සේ කොහොමද කතා කරන්නේ වාගේ ප්‍රශ්න ටික කලෙක්ට් කරගෙන කතා කරන විදිය අන්නේ කලෙක්ට් කරන ටික හරියට කලෙක්ට් කරගන්න ඊට පස්සේ වාට හැකි වෙනවා ඒ අදාළ ප්‍රශ්න වලට කුත ගහන්න නැතුව කතා කරලා අවශ්‍ය කරන ইনফরমේෂන් ටික ලබා දෙන්න. ඉතින් ඒකෙන් ලොකු දෙයක් කරගන්න පුළුවන් වෙයි තව කෙනෙක්ට දැනගන්න පුළුවන් වෙයි මොකද UK accounts කරන ගොඩක් කට්ටිය ඉන්නවා ලංකාවේ ඇතුලේ location සම්බන්ධ ගැටලුව තමයි තියෙන්නේ. right එහෙනම් ඒක හදාගෙන හරියටම ඉදිරියට කරගෙන යන්න වරදින්න විදියක් නැහැ. ඔයා හරියට solidity තියෙනවා නම් කරන්න බැරි දෙයක්වත් නැහැ. අන්න ඒක උඩ තියාගන්න හැම දෙයකටම solution එකක් හොයාගන්න පුළුවන් අපිටම. ඉතින් ඒක අපි හරියට හොයාගෙන අපි හරිය විදියට කරනවා නම් අපිට ගැටුවක් මතු වෙන්නේ නැහැ. right එහෙනම් භූමිස්තුති විශ්වාස කරලා බැලුවට good luck, think wisely. Don't work hard, work smart. Happy selling. Please subscribe my channel. My sister channel එකේ තියෙන bell app එක subscribe කරන්න. යක්ෂකයා channel එක තියෙනවා. මේ සම්බන්ධ links තියෙනවා description එකේ. ඊට අමතරව අපේ bell app FB group එක තියෙන, bell page එක තියෙනවා. මේ හැම එකටම ගිහින් බලලා ධර්ම වර්ධනය කරගෙන ඉදිරියටම යන්න. එහෙනම් බොහොම ස්තුතියි. All the very best. Bring more dollars to Sri Lanka. Happy selling.